प्रधान वित्तिकारु वीरगुल पोलिस स्थान स्थानाधिपति वर्यात एवगेम ओहुगे मा मांडियात किसी सेत्म नोसितन्नट ऐति तमन्गे जीवित तींदुवत मेलेस अधिकरण भूमियेदीम तींदुवेयि कियला मे यक्कल वीदियवत पालम वीरगुल पोलिस स्थानाधिपति वर्या विसिन ओस्मन गुणसेकर महतागे सहोदर अतुलु पिरिस पहर गनीमट लक्कनु लबन्ने मे पालम मातदी वीरगुले परण पोलिस स्थान पीटल कोई स्थान मे स्थान अद किसुदु गोडनगिल्लक मे स्थान नह नमुत मे आसन्नेम नव पोलिस स्थान इदि कोट तिबेनवा हंड निहड कल निहड परिसरेम बीतियट पत्कल वौल केले वौल केले अदन विट जनाकीर्ण वेला दासनामसीय अनुए मार्तु हतर वेनिद तमाय मे वौल केले गातन समूहे मिनीवल अतनगल महेस्ट्रात वरया इदिरिपिट गोडकनु लबन्ने वीरगुल पोलिस स्थानाधिपति वरया सह वीरगुल पोलिसिय मगिन मे अतडंगोट गनीम नोकडाम सिदु कलाद पिलिबंदव अपिट मना साक्ष्यक तिबेनु विशेषयेन्म 1990 फेब्रुवारी 27 वनदा सिदुवन मे वौल केले गातनय पिलिबंदव तवत यम होडुवावक अपिट होयागन्नट पुलुवन्कमक तिबुना मे वौल केले गातनय संबंधयेन 1990 वर्षय तुलदी श्रीलंका पार्लिमेंतु तुल एवकट विपक्ष नायक सिरिमावो बंडारनायक मैथिनिय विसिन मे वौल केले गातनय पिलिबंदव यम अदहस पार्लिमेंतुदी पल करनवा एवगेम प्रदीप हपन्गम महात्मात यम यम अदहस पार्लिमेंतुयेदी सभागत करनवा इन अनतुरु तमा मे वौल केले गातनय रटट आंदोलनात्मक प्रवृत्तियक बवट पत् वेन्ने मे गातन समूह पिलिबंदव अपराध परीक्षण डिपार्टमेंट विसिन वौल केले गातनय संबंधी परीक्षण कटयुतु आरंभ करनवा ए संदहा पोलिस परीक्षक एस सिल्वा मत्तुमा කටයුතු කරනවා එතුමා වීරගුල පොලිස් ස්ථානයට පැමිණෙනවා ඒ එන්නේ වීරගුල පොලිස් ස්ථානාධිපති ධම්මික මහත්මයා ඇතුළු පිරිස අතනඟුට ගන්න නමුත් වීරගුල පොලිසිය කවුරුත් ඉතිරි වෙන්නේ නැහැ නමුත් එක් අයෙකු ඉන්නවා ඒ සිරමැදිරියේ සිරගතව සිටින ඔබේ සැමියා ඔව් මම හරිනේ හරි එතුමාගේ නම ලෙස්ලි රංජිත් ලෙස්ලි රංජිත් මේ ලෙස්ලි රංජිත් මහත්මයාගේ බිරිඳ බිරිඳ ඔබතුමීගේ නම රම්මිලතා රම්මිලතා මහත්මිය අපි කැමති දැනගන්න මේ කුමන කාරණයක් මතද ඔබගේ ස්වාම පුරුෂයා අත්අඩංගුවට පසු වෙන්නේ ඒ වගේම එදා ස්වාම පුරුෂයා දකින්න දේ ඔබට කියලා ඇති අපිට ඒ කාරණා මතක් කරමුකෝ මගේ මහත්තයාගේ ලොකු අයියා තමයි ඔය මයිකල් විජේසේකර කියන්නේ විපක්ෂ නායකවරයා ඔව් එතකොට පෞලි බාලම් මල්ලි මෙයා මගේ මහත්තයා කාරණයක් හේතුවක් නැතුව එයාගේ වයිෆ් එක වයිෆ් තරහයි මේ මල්ලිත් එක්ක ඔබ තුමියගේ ස්වාම පුරුෂයාත් එක්ක මිරිඳ තරහයි තරහයි කියලා ඉතින් පුද්ගලික ප්‍රශ්න නිසා අම්මට සලකන්නේ එහෙම නැති නිසා එතකොට ඒක නිසා මේ එයාලගේ පුද්ගලික තරහක් මේ පිරිමහුවේ මෙයාව අරගෙන ගියා මෙයා මං එතකොට දඹුල්ලේ හිටියේ මගේ ළමයි තුන්දෙනෙකුත් එක්ක දුවර දෙන්නයි පුතයි මමයි මහත්තයාගේ අම්මයි අපි දඹුල්ලේ හිටියේ මහත්තයා හිටියේ ගම්පහ එතකොට ගම්පහ ඉන්නකොට ගම්පහදී මේ නැති වෙලා තියෙන්නේ අරගෙන තියෙන්නේ මේ ධම්මික මහත්තයා ගිහිල්ලා. ඒ දිනේ මතකද ඔබට? දිනේ නම් මට මතක නැහැ. හ්ම්. ඊට පස්සේ කොහමද ඔහු අතනකට අරන් තිබෙන්නේ? අරගෙන තිබුණේ මේ කාමරේ ඉන්නකොට කුලියට කාමරයක් අරගෙන මේ ආයඳලා තියෙන යාළුවෙකුත් එක්ක ඉන්නකොට ඇවිල්ලා දොරට තට්ටු කරලා ඊට පස්සේ එළියට අරගෙන ගන්නකොට ඒ යාළුවා ඉඳලා තියෙනවා එයා දැකලා තියෙනවා එයා තමයි මට කිව්වේ මේ අරගෙන ගියේ ධම්මික මහත්තයා කියලා. පස්සේ අපි දඹුල්ලේ ඉඳලා ආවා. දැන් අතුරුදහන් හොයාගන්න බෑ. ඒක නිසා ආවහම අම්මා කිව්වා මේ ගිහිල්ලා ලොකු අයියා කියන්නේ මයිකල් විජේසේකරත් එක්ක කතා කරන්න කියලා.
मल्ली ने इट पास अम्मा ममाई गिहल कथा करोड़ मम गिहल की वो अये महत्या वरंगे वीलती है अम्मिक महत्य की हम आम अम्म कथा कर इतने अम्मड की वो हिट वेडने वोट वो गिहल अम्मिक कथा करवासी मम गिदर गिया गिदर गिहल इट कड़ेट गेवल हर गिटे हावे गेती गिदर गिया गिहल यानकोट हिटिया इट पास माँ वंदुराने नैद आश्रय अंदुराने पास मे क्यूवा अय नोण क्यूवा मे पुताली बापे नोण के इट पास कथा कल कथा क्यूवा अतन कथा कत्ता मे मट मे इहली ओडर अव गण कील मंग अत्ता मंग बापनी सर राजकारी नुकरा कील क्यूवा एम मन राजकारी करण मे मंगलंग इनवा हिटी मंगलंग इनवा कील कीन मेन्णे मंगे कोणी पुते मे मट पेन्णी कील मंग मर कील एक नैने मुकुदल ने ताम तीन जीवतुन पेन्न लबन बदाद इंडिकवा इट पास बदाद मंगेन कील याट कील काट की पाक क्यूवत मार नोकीवा याव एक निशा किया ने दे गुड़ किया ने तू अम्म किया देंग आवे का दे मंकवा अम्म तेल अम्म किन देंग एंटी आने गिहिल बदाद एंड क्यूवा इधर वैसे मम्म मट बाए ही तू ना मं क्यूने काट क्यूने इतना बदाद आंडी सल मंग एलिए अम्म हुआ मैं कोम कद क्यूवी के मंग को नहलू नहलू अम्मी कील क्यूव दे मट मंदा मट की आने सिद्धवे क्या एक निशा मम्म ऐती आने बस कावा अम्म पारे हिंदी मंग अत गोडना मट की आने सिद्धवे निशा मट तेरना मारा कील मैं तेरना एक निशा ने देखो अक् तू मंग गया गीला मरद कड़वल इन महते अक्वे ये गया गील मम बदाद आवा बदाद आवा हम आव ये गिदरट मई आव गिदेट मेको माव पोलिस वाहन इक्कनी पोलिस इक्कनी पेन्नवा पेन्नकोड़ अस्थिक बेंदल तिब तदकल बेंदल तिबिच पार नी पाड़ तिब मोने इंक पुराम शर्ट का तिबुने तेमिलीट सरम किटी सरम पुराम लेना इंक पुराम तेल पारवतीबुना इट पास मैं कथाकर अद्वेको कथाकर पाकिया कथाकर दिने दिन दिन बलाग हिटी इंद मंग तिंग आवा पोलिस मट कथा ओया कसाद बिनकने दाने तवगाणुकनो बला कील इवगे देवलू तिटे हरियडक्वा अरे मट इपावन तत्क पड़ानी इवत क्यूवा दम्मिया तेरना मम्म किया कील ने देखो काट किया बस मंग कथागल कूड़ोल गील मंग कथागन क्यूवा अने नोन मंग इतरा उसमें अये पउल कटी ओम मेके इन मट हेम विम पेनल अंकन मे मम्मी अन्े मंद मम पेन मट वेड़ीन कील एक मम पेनल अन्े कील क्यूवा सिरगत हिटिया गुड़क हिटिया तब हर पास दिन मे हिटिया मना एंट पास क्यूवा मे उसमें अगे मल्ली हेम ना हिटिया अंगूर ओली अरगुल अति हेम तम ऊनी एवगे वेतम मट पेन की मना पेन मर अंदेवा गंप प्रदेश राज्य आयतन गिनी तबीम सिधुम इवगेम जनता विमुक्ति पेरम संबंध ये चोदना स्वपुरुष पौदल के हेतु मुकुंदे वाहन गिनतम क्यूवे वाहन अग्नल एक अतन गति हईयेस्ट वैन का ये वैन का अपे वैन का ताम ताम दीरण को दूसावी ये वैन का हईयेस्ट का ये वैन के उसावीतिबूना मैं उसावी गिनी हिंतिबूनी अपे एक मारे तमर की गैन मे हेम मरण गिनी
වවුල් කැඩි කැලේට වවුල් කැලේ සිදුවීමට අදාළ 14 දෙනා රැගෙන යන්නේ මේ වෑන් එකේ වෑන් එකේ මේ පිළිබඳව රතුගාමිනිත් ඔහුගේ සාක්ෂිවල සඳහන් කරලා තිබුණා ගම්පහ උදේව ඉන්දු කුමාර ශිෂ්‍යයා ඒ වගේම බටේපොළ විද්‍යාල ශිෂ්‍යාව තමරා හේමමාලි ජයමංගලික ඒ වගේම ග්‍රාම නිලධාරී ගාමිණී චන්ද්‍රසේකර මහත්මයා හැම රැගෙන ගිහිලා තියෙන මේ වෑන් එකේ වෙනට ඕනේ වෑන් එකේ කියලා තමයි උසාවියට දැම්මේ එතකොට වෑන් එක මහත්යගේ අපේක ඔවුන්ගේ බලාපොරොත්තුවක් තිබුණත් දන්නේ නැහැ මේ ඝාතන වලට මේ වෑන් එක යොදා ගැනීමෙන් අනතුරුව මෙහි වරදකරු ඔබගේ ස්වාම පුරුෂයා බවට පත් කරන්නේ එහෙම තමයි නැත්තම් මේ ආතේ වෙන වරදක් තිබුණේ නැහනේ මේ ආතේ වෙන වරදක් තිබුණේ ඒක තමයි පෙන්වන්න තියෙනවා නම් වරදකට තිබුණේ ඉතින් කොපමණ කාලයක් සිරගත වෙලා හිටියද මාස දෙකක් විතර හිටියා මේ පොලිස් අත්අඩංගුවේ අත්අඩංගුවේ ඒ කාලේ වන විට පොලිස් අත්අඩංගුවේ මේ පමණ කාලයක් රඳවගෙන ඉන්න පුළුවන් මම කාටවත් කිව්වේ නැහනේ එයාලට ඕන කාලයක් ඉතින් තියාගන්න පුළුවන් මට කාටවත් කියන්න එපා කිව්වා ඔය වෙනකම්ම කිසි කෙනෙක් දන්නේ නැහැ ඒ අතරතුරේ තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පොලිස් ස්ථානාධිපතිවරයා අත්අඩංගුවට ගන්න පොලිසියට එන්නේ ඔව් ඉතින් මහත්තයා මේ ඒ වෙනකොට මේ නෑ අත්අඩංගුවට නොගත්තා නම් ජීවතුන් අතර නෑ නෑ ජීවතුන් අතර නැහැ ඒක තමයි ගත්තේ මේ මේ සිද්ධිය නිසා මෙයා CID එකට අහු වුණ නිසා මෙයා මැරුවේ නැහැ නැත්තම් මරනවා මන් දැක්ක නිසා මුකුත් කරගන්න බැරුව ඉච්චර කාලයක් ඒ තියාගෙන හිටියේ එදා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පොලිස් ස්ථානයට පැමිණෙන විට දුටු දේ ඔබේ ස්වාම පුරුෂයා ඔබට කියන්නට ඇති කිව්වා කිව්වා ආවලු පොලිසියේ ධම්මික මහත්තය එහෙම දුගෙන ආවලු දුගෙන ඇවිල්ලා කිව්වලු මේ බාපේ මම වැරදි මම කරපු වැරදි වලට ඔයාට සමාව දෙන්න මට මේ ඔයත් දැන් යන්න මේ ඔයත් යන්න අපිත් යනවා කිව්වලු සාක්ෂි දෙන්න එපා මං ගැන කිසි දෙයක් කියන්න එපා කියලා කියලා ගියාලු එයාලට අමතක වුණාලු ඉබ්බැරලා යන්න එතකොට ඉබ්බා වහලා තියෙද්දි තමයි අහිර කූඩුවේ මෙයා ඒක ඉඳෙද්දි ඔයත් පැනලා යන්න කියලා මෙයාලා ගිහිලා තියෙනේ ඔක්කොම කවුරුවම නැතු ඔක්කොම විනාඩි 5ක් වෙනකොට ඔක්කොම ගියාලු යන්න හිස් කරලා හත්තේ ඉතර හිටි ආගිය අතන් නැතු නැතු ගියා කියලා සද්දයක්වත් නැහැ කිව්වා එතකොට ඊට පස්සේ CID එකෙන් එනකොට එයා ඒක ඉඳලා තියෙනේ එතකොට නියපොතු අස්සට ඇල්පිනිති ගහලා ගොඩාක් වද දීලා මිරිස් ගෝණි වල දාලා ගැහුවා කිව්වා ගුඩ දේවල් කරලා තිබුණා ඉතින් බාගෙට මැරිලම තමයි හිතුනේ ඒටි ඉතින් ලෙඩ වෙලා තමයි නැති වුනේ ඉතින් ඊට පස්සේ මොකද වෙන්නේ ඊට පස්සේ සීඩියට ගෙනිච්චාට පස්සේ ඉතින් නිදහස් කළා එතනින් ඔක්කොම යාලා ඒ වයින් කරලා ඒ නියපොතු වල ගහලා තිබිච්චේ වයින් කරලා එහෙම කළා ඉතින් ඉන්නතුරු අධිකරණයට ඇතනඳ සාක්ෂි ලබා දෙනවා යනවා ගියා ඒ වෙන විට ස්වාම පුරුෂයාගේ වයස කීයක් විතරද 35ක් විතර ඔව් ඔහු වෘත්තියෙන් මොකද්ද කළේ? බිස්නස් තමයි කළේ. වාහන බිස්නස් තමයි කළේ. මේ ඝාතන සමූහයට එවකට පොලිස් ස්ථානාධිපතිවරයා සම්බන්ධයි කියලා ඔබත් අවිවාදාත්මකව කියනවා. කියනවා. හේතුව එයා මට කිව්වනේ ඔව් මට රාජකාරී කරන්න කියලා ඉහලින් බාර දීලා තියෙන කියා. එයා මට කිව්වා එහෙම. වවුල් කැලේ ඝාතන සමූහයේ සිදුවන්නේ 1990 පෙබරවාරි 27 වෙනිදා. ඉන් අනතුරුව ගම්පහ අතනගල්ල මහේස්ත්‍රාත් අධිකරණයේ මේ නඩුව විභාගයේ වෙමින් පවතිනවා. ඒ අතරතුරේ තමයි ප්‍රධාන විත්තිකරුවන් දෙදෙනා ඝාතනයට ලක්වන්නේ. වීරගලුව පොලිස් ස්ථානාධිපතිවරයා ධම්මික මහත්මයාත් ඒ වගේම ඔහුගේ මාමණ්ඩිය එවකට විපක්ෂ නායක මයිකල් විජේසේකර මහත්මයාත් අධිකරණය තුලදීම ඝාතනයට ලක්වනවා. මේ ඝාතනය පිළිබඳව ඇසදුටු සාක්ෂි එදා බොහෝ පිරිසක් අධිකරණ භූමියෙන් පලා යනවා මේ සිදුවීමත් සමග නමුත් ඔබට පලා යන්න විදිහක් නැහැ ඔබ එවකට අධිකරණයේ සිරමැදිරිය තමයි කාලය ගත කරන්නේ මේ කාරණය හොඳින්ම සියැසින්ම දකින්නේ ඔබේ නම උපුල් ජයශාන්ත චූටි නොහොත් උපුල් ජයශාන්ත මහත්මයා අප දැනගන්න කැමති ඔබතුමා ඇයි එදා අධිකරණයට යන්නේ එදාමයි නඩුව නඩුව කුමන කාරණාවක් මතද අධිකරණයට යන්නේ මං යන්නේ මයි මිනිවරු නඩුව සම්බන්ධ එදා මොකද උනේ මයි නඩුව එදා කල් ගියා ඊට පස්සේ මයි නඩුව ගත්තේ අන්තිමට වාගේ අර කලබල වෙච්ච හින්දා මයි නඩුව පසුව ගන්නවා කියලා ගත්තේ නෑ වවුල් කැලේ සිදුවීම මතකද වවුල් කැලේ නඩුව කොයි වෙලාවේද ගන්නෙ මේ සිදුවීම මතකද ඔබට ඔව් එතකොට ඒ නඩුව ගන්නකොට 10 මාර්තු වාගේ
එදා අපේ නඩු හන්න ගෙනාව අපිය බන්දනාගාර මහතුරු කනල්ල අපිය ගේන කොට අතහමා නමේ විතර අපිය කූඩුවරෙන් විත්ති කූඩුවර ගෙනත් දැම්ම ගෙනත් දාලා අපි ටික වෙලාවක් හිටියා 10 10ට සාවි පටන් ගත්තේ 10 මාර 11 වෙනකොට නඩු අපේ ඇහුවා ආලා අපේ නඩු පසුවට දැම්ම ඊට පස්සේ අපි කූඩුව ඇතුලේ හිටියා ඊට පස්සේ වවුල් කැලේ නඩුව ගත්තා ඒක ගන්නකොට 10 මාර් විතර ඇති ඒක අරගෙන ටික වෙලාවක් විනාඩි 10ක් 15ක් වගේ ගියාම ඒක ආයේ පසුව ගන්නම් කියලා දැම්මා ඊට පස්සේ රවුල වාගත්තු කෙනෙක් හිටියා ඉඳලා නඩුව පසුව ගන්නම් කිව්වා අපි එළියට ගියා ඒ කට්ටිය ඊට පස්සේ එළියෙන් වෙඩි රද්දයක් ඇහුණා එළියෙන් වෙඩි රද්දයක් අහුවම කලබලෙලා කොම දුවන්න ගත්තා පොලිගේ මහත්තු බන්දනාගාර මහත්තු නඩුකාර හමුවු එතන බංචක යටට ගියා එනක සීසීකට ගියා අපි බන්දනාගාර මහත්තයා කූඩුවට දාලා ඉබ්බදාලා ඒ කට්ටියත් ගියා කවුද ආවේ වෙඩි තිබ්බේ මොනවද සිදුවීම ඔබ සියසින් දැක්කද රැවුල වාගත්තු කෙනෙක් තමයි ඇවිල්ලා වෙඩි තිබ්බේ මේ සිදුවීමට සම්බන්ධ යයි කියන පොලිස් ස්ථානාධිපතිවරයා ඔබ කියන්නේ ඔය දම්බික මහත්මයා අධිකරණ භූමියේ හිටියා හිටියා ඉන්නනතුරු ඊට පස්සේ එයා එළියට එළියට ඇවිල්ලා වෙඩි රද්දයක් වාගේ ඇහුණා එයා පස්සේ පසුපසු ගිහිල්ලා වෙඩි තිබ්බා මේ සඳහා භාවිතා කරන ලද්දේ මොන වගේ ගිනි අවියෙක්ද කියලා ඔබ ඇසින් දැක්කද මිත්‍රිතර වාගේ ආයුධයක් පිස්තෝලයක් ඔව් ඒ වෙනකොට මුණ වගේ පරිසරද තිබුණේ කී දෙනෙක් විතර මේ නඩු විභාගය සඳහා ඇවිල්ලා හිටියද ලයිටියා නඩු උසාවියේ කොහොමද හිටියා 50 50කට වැඩි හිටියා හ්ම් ඒ කට්ටියම ඔක්කොම සීවිගට දුවන්න ගත්ත එක හ්ම් අපි ඇතුලේ හිටියා කූඩුවේ තව 10ක් විතර 10 දෙනා මිසදීවීම දකින්නෝ 10 දෙනා කියන්නේ පෙලක් කට්ටියක් පැත්ත බලාගෙන අපි අර ඉස්සරහම බලාගෙන හිටියා ඔබ තම හොඳින්ම දකින්නේ පොඩි බංකුවක් තියෙන එක ඉඳගෙන හිටගෙන හිටියේ ටික අපි තමයි බයක් හිතුන්නේ මේ විදි શબ્දත් එක්ක බයත් හිතුනා පස්සේ ආරංචි වෙන්නේ නැතිනේ මේ කාටද වෙඩි තිබ්බේ කියලා එළියේදී ඊට පස්සේ පෑයකට ඉතර පස්සේ තමයි ආරංචි වුනේ එතකල් පිරිස කවුරුත් හිටියේ නැහැ අධිකරණ භූමියේ ඔව් ඊට පස්සේ ආයේ එක්ක වෙලා ඇවිල්ලා ඊට පස්සේ තමයි එතන කතා වුනේ හවලාට වෙඩි දීලා තියෙනවා කියන්නේ ඒ කියන්නේ මේ විපක්ෂ නායකවරයාට තමයි එළියේදී වෙඩි තබන්නේ ඔව් ඒ කියන්නේ මයිකල් විජේසේකර මහත්මයාට ඔව් ඉන්න අනතුරුව තමයි මේ ආදාළ පුද්ගලයා ඇතුළට දිව්වා වෙඩි කාගෙන වෙඩි කාගෙන උසාවි භූමියට දාවි ඇතුළ උසාවි ඇතුළට ආවේ හා අපි ඉන්න කූඩු ඉස්සරහට ඔබ ඉන්න කූඩුවට ඉස්සරහට කොපමණ දුරකින්ද මේ හරි අර හරි වාගේ මීටර දෙකක් නැති සයිස් අදාළ මේ තුවක්කු කරු භූමිය ඇතුළට ආවා අධිකරණයට ඊට පස්සේ නඩුකාම් ආඳුරන්ට ආචාර කළා එළියෙන් යන්න ගියා මේ වෙඩි තැබීම සිදු කරලා ඒ කියන්නේ මේ දෙදෙනාවම ඝාතනය කරලා අදාළ මහේස්ත්‍රාත්වරයා ඉදිරිපිට හිසනම ආචාර කළා ඔහු යන්නට ගියා යන්න ගියා පස්සේ කාලේ කඳුනා ගන්නවද මේ කවුද වෙඩි තිබ්බේ කියලා පස්සේ කාලේ කඳුනා පසු කාලිනව ආරංචි වෙනවා අපිට ඔව් මේ ඝාතනය සිදු කරන ලබන්නේ පුද්ගලයා කවුද කියලා. ඔහු ජපානයේ බොහෝ කාලයක් සේවය කරලා ලංකාවට පැමිණ තමයි මේ ඝාතනය සිදු කරන්නේ. ඒකට හේතුවක් තිබෙනවා. ඒ තමයි දැන් 1990 පෙබරවාරි 27 වෙනිදා මේ වවුල් කැලේ ඝාතනය සිදු කරන්නේ. නමුත් ගම්පහ ප්‍රදේශයේ මේ අදාළ පොලිස් නිලධාරියා සහ අදාළ කණ්ඩායම විසින් ඝාතන 264ක් පමණ සිදු කරා යැයි පොත්පත්වල සහ පුවත්පත්වල ඒ කාලේ සඳහන් වුණා. ඒ අතරතුරේ තමයි අපි දැනගන්නේ මේ විත්තිකරුවන් දෙදෙනා ඝාතනය කරන්නට මුල් වූ හේතුව මේ පොලිස් නිලධාරියා විසින් කාර් රථයක සිටි පුද්ගලයන් 4 දෙනෙක් පමණ පැහැර ගැනීමට ලක් කරනවා. වවුල් කැලේ නෙමෙයි වෙනත් ප්‍රදේශයක තමයි ඕන්ව ඝාතනය කරන්නේ. ඒ ඝාතනයට ලක් කරනු ලබන්නේ මිල්රෝයි ගුණසේකර මහත්මයා, ඔහුගේ සහෝදරයන් දෙදෙනෙක්ගේ ස්වාන් පුරුෂයන් දෙදෙනෙක්, ඒ වගේම තවත් යහළුවෙකු රේදුරු මහත්මයා තමයි ඝාතනය කරන්නේ. ඔවුන් ආගියතක් නැහැ මේ වෙනතුරු. ඔවුන් කොහෙද ඝාතනය කරේ? මොකද වුනේ? ඒ වගේම මේ කාර් රථයත් අතුරුදහන් වෙනවා. යක්කල වීදියේ පාලමුඩේ තමයි මේ අදාළ වීරගුල පොලිස් ස්ථානාධිපතිවරයා විසින් මේ කාර් රථය සහ මේ අය පැහැර ගැනීමට ලක් කරන්නේ. මේ පිළිබඳව ඇසදුටු සාක්ෂි තිබෙනවා. එනිසා තමයි ධම්මික මහත්මයා විසින්ම මේ පැහැර ගැනීමට ලක් කළා යැයි ඔහු නිසියාකාරව හඳුනාගන්නේ. විශේෂයෙන්ම මේ පැහැර ගැනීමට ලක් කරන ලබන වීරගල පොලිස් ස්ථානාධිපතිවරයා ධම්මික මහත්මයාත් ඒ වගේම මයිකල් විජේසේකර මහත්මයාත් උසාවිය තුලදී අධිකරණ භූමිය තුලදී ඝාතනයට ලක් කළේ යැයි සඳහන් වෙන්නේ ඔස්මන් ගුණසේකර මහත්මයා. ඔහු මිල්රෝයි ගුණසේකර මහත්මයාගේ සහෝදරයා. මේ සහෝදර කැක්කුමට ඒ වගේම ප්‍රදේශයේ සිදු වුණු Tamange යහළු යෙහෙලියන් ඝාතනය කිරීම සම්බන්ධයෙන් දැඩිසේ කම්පාවට පත් වෙමින් ඔහු ජපානයේ සේවය කරනු ලැබුවේ. ඔහු ලංකාවට පිවිසෙනවා. ඔහු එස්වලාගෙන අධිකරණ භූමියට එනවා.
අධිකරණ භූමියට එන්නේ යතුරුපැදියකින්. ඉතින් යතුරුපැදියෙන් නැවිලා ඔහු අධිකරණ භූමියට පැමිණ මේ ඝාතන දෙක සිදු කරනවා. ඉන්න අනතුරුව නැවත ඔහු ජපානයට යනවා. ඉන්න අනතුරුව තමයි 1993 නොවැම්බර් 18 වෙනිදා ජපානයෙන් අත්අඩංගුවටගත් ඔස්මන් ගුණසේකර මහත්මයා ලංකාවට රැගෙන එන්නේ. පොලිස් ස්ථානාධිපතිවරයාත් ඒ වගේම මයිකල් විජේසේකර මහත්මයාත් මේ ඝාතනයට අදාළව ඔස්මන් ගුණසේකර මහත්මයා අවුරුදු 4ක කාල සීමාවක් රිමාන්ඩ් බන්ධනාගාරයේ කාලය ගත කරනවා. ඉන් අනතුරුව ඇසදුටු සාක්ෂි සහ අනිකුත් සාක්ෂි පදනම්ව ඔහු නිදොස් කොට නිදහස් වන්නේ අවුරුදු 4කට පසුයි. මෙන්න මේ වවුල් කැලේ ඝාතන නඩු තීන්දුව සහ මේ චෝදිතයන්ට අත්තුණු ඉරණමයි එලෙස විසඳෙන්නේ. 1993න් පසුව මේ භීෂණ සමය භීෂණ කාලය ගම්පහ ප්‍රදේශයෙන් පහව යනවා. මේක තමයි සත්‍ය කතාව. අපේ රටේ බොහෝ දෙනෙක් මේ කාරණේ ඇත්ත කාරණේ තවමත් දන්නේ නැති පිරිසක් ඉන්න නිසා අපි මේ කාරණේ ඔබට වාර්තා කරන්න හිතුවා. වීරගුල පොලිස් ස්ථානාධිපතිවරයා ඇතුළු පිරිස මේ ඝාතන සමූහයට ඍජුව දායකත්වයක් ලබා දුන්නාද නැද්ද කියන වග දැන් ඔබට පැහැදිලි වනු ඇතයි මම සිතනවා. නීතියෙන් යම් දඬුවමකට ලක් නොවුවද මේ වන විට අදාළ පොලිස් ස්ථානාධිපතිවරයාත් ඒ වගේම එවකට විපක්ෂ නායකවරයාත් තමන්ගේ ජීවිතෙන් වන්දි ගෙවා අවසන්. අවිගත්තු අවියෙන්ම නැසති යන කාරණයට ප්‍රධාන උදාහරණයක් මේ. එනිසා නැවත මෙවැනි භීෂණකාරී තත්ත්වයක් රටේ ඇති නොවේවායයි අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අතීතය වර්තමානයට හොඳ පාඩමක්. අවි ගන්නට පෙර දෙවරක් තෙවරක් සිටිය යුතුමයි. ඉතින් වවුල් කැලේ නඩු තීන්දුවේ ඉරණම ඔන්න ඔහොමයි අවසන් වෙන්නේ. බොහොම ස්තුතියි ඔබතුමන්ලට. 1990 පෙබරවාරි 27 වෙනිදා වීරගොල පොලිස් ස්ථානාධිපතිවරයා ඇතුළු පිරිස සුදු පැහැති වෑන් රථයකින් පුද්ගලයන් 14 දෙනෙක් රැගෙන යනවා. ඉන් එකයි පලා යනවා ඒ රතු ගාමිනී. නමුත් 13 දෙනෙකු ඝාතනය වුණා යයි තමයි ඉතිහාසය සඳහන් වෙන්නේ. නමුත් ඉන් සිරුරු පහක් තමයි දෙමව්පියන් විසින් හඳුනාගන්නේ. ඒ අතර ගම්පහ උදය ඉන්දු කුමාර, ඒ වගේම බටේපොළ විද්‍යාල ශිෂ්‍යාව තමරා හේමමාලි ජයමංගලිකත් එහි ඝාතනය වූවා යයි සැලකෙනවා. ඒ වගේම ග්‍රාම නිලධාරි ගාමිණී චන්ද්‍රසේකර, ඒ අතර ගම්පහ බණ්ඩාරනායක විද්‍යාල ශිෂ්‍යකු මායාදුන්න ශිෂ්‍යත් ඒ අතර වෙනවා. ඉතින් 5 දෙනෙකුගේ සිරුරු මනාවට උන් හඳුනා ගන්නවා. මේ ශිෂ්‍යයන් ඒ වගේම මේ ග්‍රාම නිලධාරිවරයා මේ එවකට ක්‍රියාත්මක වූ භීෂණකාරී කාලය තුල රාජ්‍ය ආයතන ගිනි තබන්න මේ වගේ දේවල්ට උන් කටයුතු කළාද? නැත්නම් පෞද්ගලික අවශ්‍යතාවයක් මත මේ අයව ඝාතනය කළාද? තවමත් එය සැකයට තුඩු දෙන කාරණයක්. නමුත් රාජ්‍ය විරෝධී මේ කාරණා කටයුතු වලට මේ ගම්පහ ගොවිජන සේවා මධ්‍යස්ථාන ගිනි තැබීම ඇතුළු කාරණා කටයුතු වලට මේ ශිෂ්‍යයන් දායකත්වය ලබා දුන්නේ නැතයි ඔවුන්ගේ ගුරුවරුන් පවසනවා. ජයමංගලිකා ශිෂ්‍යාවගේ ගුරුවරිය පැවසුවෙත් එවන්නක්. අපි කැමති ඔබතුමියගේ නම දැනගන්න. මම ශ්‍රියා රාජපක්ෂ. මේ 88 89 කාලය තුලදී ඔබ ගුරුවෘත්තිය කරන්නේ මොන විද්‍යාලයේද? මම බටේපොළ මහාවිද්‍යාලයේ. එම විද්‍යාලයේ ඉගෙනුම ලබන ශිෂ්‍යාවද්ද වවුල් කැලේදී ඝාතනයට ලක් වෙනවා. එයා තමරා කියන දැරිය තමයි ඝාතනයට ලක් වෙන්නේ. තමරා ජයමංගලික. ඇය මේ කුමන ශ්‍රේණියකද ඉගෙනුම ලැබුවේ? මගේ මතකයේ හැටියට 10 ශ්‍රේණියක තමයි ඉගෙනුම ලැබුවේ. ඇය අධ්‍යාපන කටයුතු වලට කොහොම නැඹුරුවද දැක්කේ? ඇතම අර ඉගෙනීමේ දැඩි උනන්දුවක් දක්වපු දරුවෙක්. වෑයමින් ඉදිරියට යන උත්සාහ දරපු දරුවෙක්. ඒ වගේම අර ගුරුවරුන් එක්ක තාමත්ම සුහදයි. දැන් මා එක්ක විශේෂයෙන්ම මවක් හා සමානව අපි තාමත්ම සමීපව ඇසුරු කරපු දැරියක් තමයි. ඇයව ඝාතනයට ලක්වන්න හේතුව? ඒක ඇත්තෝසෙන් මට හිතා ගන්නත් බෑ. සමහරට වෙනත් බලපෑම් තිබුණද කියන එක මම දන්නේ නැහැ. අර හොඳ දරුවෙක් වශයෙන් තමයි මම ඇයව දකින්න වෙන. අවංකවම පාසල තුල කිසියම්ම ඒක විප්ලවකාරී අදහස් දක්වන තරම් දැඩි මේරු වෙච්ච දරුවෙක් නෙවෙයි. දැන් ඔබතුමිය පවසන විදිහට විප්ලව වලට සහභාගී නොවුනට ගම්පහ ප්‍රදේශයේ භීෂණ කාලය තුල ඇය කුමක් හෝ දායකත්වයක් ලැබුවාද මේ විප්ලවවාදී සංවිධාන වලට බැඳිලා? මගේ හිතේ මං දැනුවත්ව නම් ඒ තරම් අර දැඩි ආවේගශීලී එහෙම නැති බොහොම අහිංසක
මට ජීවිතේ පාසල තුල ජීවත් වෙච්ච දරුවෙක්. මම හිතන්නේ නැහැ වෙනත් ඉතින් පවුලේ වෙනත් පසුබිම් තිබුණද මම දන්නේ නැහැ. නමුත් අර පාසල තුලවත් හැසිරීම තුල අර අර දරුවෙක් තියක් තියෙන ගති ලක්ෂණ මිසක්ක මම හිතන්නේ දැඩි චරිතයක් නෙවෙයි. ඒ වෝල්කලේ සිද්ධිය සම්බන්ධයෙන් මොනවද ඔබතුමින් තව දුරටත් දන්නේ? ඒ වෙනත් ඉතින් පාසලේ හිටපු දරුවෝ කීප දෙනෙක්ම මම හිතන්නේ ඊට පෙරින් ඝාතනයට ලක් වුණා පැහැරගෙන ගියා කියන එක මම දන්නවා. වෞල්කලේ ඝාතන සමූහයට පෙර තවත් පැහැර ගැනීම සහ ඝාතන රැසක් සිදු වෙලා තිබෙනවා. ඒ නිසා අපි සූදානම් මේ පැහැර ගැනීමට ලක්ව ඝාතනයේ නොව අයෙක් සමග සාකච්ඡා කරන්න. ඔහු නමින් සනී ප්‍රේමරත්න මහත්මයා. ආයිබෝන ඔබතුමාට. ආයිබෝන. අපි දැනගන්න කැමති ඔබතුමාගේ සම්පූර්ණ නම. නාග හේනගේ සනී ප්‍රේමරත්න. මල්වතු හිරිපිටිය. හිරිපිටියට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. දැන් වයස කීයද කියලා ඇහුවා? දැන් අවුරුදු 72. අවුරුදු 72ක්. වෘත්තියෙන් ඔබ? වෘත්තිය මම ලංකා කණිත නීති සංස්ථාවේ හෝමන්නරේ කැදීර වැඩ කළා. මේ වෞල්කැලේ ඝාතනයේ හා සම්බන්ධ ඔබේ කතා පුවත මුලින්දම දැනගන්න අපි කැමතියි. මම දෙමව්පියන්ගේ ආවාසයෙන් අධ්‍යාපන කටයුතු 1966 අවසන් කරලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ක්‍රියාකාරී සමාජිකයෙක් හැටියට එවකට මහරාසමේ නියෝජනය කළ XKK සූර්යාචි මැතිතුමත් එක්ක වැඩ කළා. එතකොට වයස කීයක්ද ඔබතුමා? එතකොට ඇති වයස 18ක් 18ක් පමණ. සූර්යාචි මැතිතුමාගේ අභාවයෙන් පස්සේ ප්‍රදීප් පපංග මහතා මහරාසමේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සංවිධායක හැටියට පත් කළා. එතුමාත් එක්කත් එතුමා මහරාසමේට ආවෙන් පස්සේ මම තමයි මේ ඌරුවල් පීරුවේ එතුමාගේ සම්බන්ධීකරණ ලේකම් හැටියට බොහොම ළඟින් කටයුතු කළා. නමුත් එනකොට රටේ තුල 1987 88 89 වෙනකොට යම්සි කලබලකාරී තත්ත්වයක් ජීවිපී එකත් එක්සත් ජාතිපක්ෂ ආණ්ඩුවත් අතර ලොකු ගැටමක් පැවතුණා. අපි ක්‍රියාකාරීව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ආසන සංවිධායකත් එක්ක සම්බන්ධ වෙලා විවිධාකාර ස්වැඩසටහන් ක්‍රියාත්මක කළ ආසනය තුල. ඒ හේතුවෙන් මම හිතනවා මම පිළිබඳව මේ ප්‍රදේශයේ විරුද්ධ පාක්ෂිකයන් අතර ලොකු බියක් ඇති වුණා. මොකද අපි ක්‍රියාකාරීව මේ දේශපාලනය කටයුතු කරපු නිසා. ඔය අතරේ අපිටත් විටින් විට ආරංචි ලැබුණා දේශපාලන විරුද්ධවාදීන්ගෙන් පළිගැනීමේ කටයුතු බොහෝ දුරට යන සිද්ධ වෙනවා. ජේ.පී. එකෙන් එක පැත්තකින් ඒගොල්ලන්ට විරුද්ධව කටයුතු කරන අය අරයි යනවා. මේ පැත්තෙන් එක්සත් ජාතිපක්ෂ ආණ්ඩුවට විරුද්ධව ක්‍රියාකාරීව දේශපාලනය කරන පුද්ගලයෝ බිල්ලන් දාලා හැක්කලා තොරතුරු හොයාගෙන රාත්‍රී කාලේ ඇවිදින් අරයි යනවා කියන ආරංචි බොහෝ දුරට තිබුණා. ඉතින් මටත් මගේ නුවණ මහත්මියත් බොහෝ දුරට ඒ පිළිබඳව අවධානයෙන් උන්න මට විතරම එතුමිය කිව්වේ ඔයා යන්න එපා රැයට ගම්මය යන්න එපා දේශපාලන කටයුතු වලින් පොඩ්ඩක් ඈත් වෙලා ඉන්න මේ තියෙන වාතාවරණය යහපත් අතර පත් වෙනකම් කියලා. නමුත් අර කරපු දේශපාලන කටයුතු අතාරින්න බැරිකමට එතුමාත් එක්ක සමීප සම්බන්ධතාව පවත්වමින් ඒ කටයුතු දිගටම කරගෙන ගියා. ඔය අතරේ අපි දැනගත්තා බොහෝ දෙනෙක් මෙහි ඉතරන්නේ මල්ලිපිටිය ගමේ නෙමෙයි පිටගම් වලත් අපේ ක්‍රියාකාරී පක්ෂ සමාජිකයෝ සමහර අය ජේ.වී.පී. එක මගින් අරන් ගිහිල්ලා තිබුණා. සමහර අය එදා අපේ ආණ්ඩුව විසින් අරගෙන පැහැරගෙන ඔස් තිබුණා. ඒ අතරේ අපි දැනගත්තා මේ මුළු මේ ගම්ප ආසනය තුළ මහරා ආසනයේ යම් යම් ප්‍රදේශවල ගම්ප ආසනයේ කේන්ද්‍රයකටත් යම් යම් ප්‍රදේශවල තරුණ තරුණියන්ගේ මලමිනි පිච්චෙනවා අපි ඇහින් දුටුවා. අපි යම් යම් අවස්ථාවල ආරංචි වලට ගිහින් අපිත් ඒවා පරීක්ෂා කළා. විශේෂයෙන්ම මාකෙවිට ප්‍රදේශයේ ගම්ප මාකෙවිට ප්‍රධාන ජාලපාරයිනේ ලොකු මේකට කියන්නේ කමතක් ප්‍රධාන පාරෙන් දිනනවා. ඒ කමතේ දවස ගන්න හැමදාම ගියොත් උදේට මහා ගිනි ජාලාවක් මොකද මිනි පුච්චනවා. ගෙනහලා දානවා දාලා පෙට්‍රල් හරි වෙනත් නිඳන වර්ගයක් දාලා මිනි තියනවා. ඒ වගේම ඕහෝ තියෙනවා. අපි දැක්ක එහෙන් දුටුවා. ওই තත්ත්වයන් තුල මට නෝනා මේ ගෙදර ඉන්න දුන්නේ හැන්දේ ගහින් පස්සේ. මගේ හිතවත්තුන් ගෙවල් වලට ගිහිල්ලා වැය පහන් කරන්නේ කියලා උපදෙස් දීලා තිබුණා. එතකොට මාත් එක්ක මේ ගෙදර වුණා මගේ අක්කගේ පුතෙකුත්. එතකොට මගේ පුතත්. එයාට අවුරුදු මං හිතන්නේ 12 ඒ වෙලාවෙන්ට වයස. ඒ දෙන්නත් මෙහෙ වුණා. ඒ දෙන්නගේ කාමරේ ඉස්තුපුවම නේ නිදාගෙන උන්නේ ඇඳේ ඒක ඇඳේ. ওই සිද්ධිය වෙන දවසේ
මේ මම බොහෝ දුරට හිටියේ නෑ ගෙදර ඒ කාල් සීමාවෙම හැන්දෑවටම යනවා කොහෙද ඉල්ල යාලෙන් ගෙදර නතරලා උදේ එනවා තොරතුරු දැනගෙන නමුත් කියන මාව පැහැරගත්තු දවසේ කවද දිනේ දිනේ මට මතක හැටියට 1989 අගෝස්තු මාසේ පස්වෙනිදා කියලා මට මතක ඔව් එදා මොකද වෙන්නේ එදා මම උදේ ඉඳන් කුඹරක වැඩ කළා නියරවල් හැදුවා සෑරෑ හිනුවා මං දැන් හැන්දෑව 6යි යුරනකොට ඒ හදලා ඇවිදිලා බත් ටිකක් කාලා इन्ना मट मैं अपनी नोना इंड देना गिदर जानने गिदर इंड पाई जानने मगे आ रस्ता वो इधा कुमार कैम अटल अकलाना एम निंद दुलाट इधर अब टेमना मट निंदा वाहन वागे मैं पारे नवत्ना वाहन हर बागार अद्देव नवत्वा नवत्ला इटर नवदेना इतकट उन्होंने टग्गा एट तेरला तीन मट की हाँ अंत विट मसे मैं हाला इनकोट या पत्ती दुट मेन दुट हटिया या पत्ती कुछ दुराती है दुट गया दुरा इतकोट नोड़ मंगीताने दुरा गया अरने दुर लगा कुछ टोच मंगे दमिक मतिया इतकोट वायसी मर चक्की मरकना संबंध संबंध या तम टोच हेप वर कम मूं दिन मेट मई कर हाला अरगना ये मेदिंग मिथन दुरा तव कटी कोटे दुरा काटर की कन्नाड़ी कन्नाड़ी यशम दिन कन्नाड़िया कन्नाड़ी गिना पे बंद मंगता दीपाटी तुन के बंद असर पे अर्धिका बंद बंदरा क्यू मैं आट तोपी एलिए निदा गया तबिटे वे मंगीता गील तीन अब लमाई तिंदा कथा मुन टोचे वालों मुंत पड़ी अड़ी इला अतम पिंडी अतलामारे जिपेट जिपेल तलूल माव तलूल इतने तलूल फीटा को जिपेट जिपेट इट वाले मेतनी हर हत हर बंब पनाने मट इवापी रेडीन कंट पिस्तूल इतनी ये तील गया संबंध कौदे इन बंद देश ऐला हिरीपीडी मल हंदी मैं हिना हेगर को दुट गया हुआ मैं दुर एरोलोर उन्न इतना ये को इतने हिंगा हिरीपीटी हंदी तब दीवाड़ा ये दिन जत्ता दूर लोट का कत आगे अरंग अरे जिपेट तलगोलता पस दिन जीपे पस दिन अरगन हाँ अपीट हाइंड मेको कथा आने इतकोटे दुला मंगता टाइम दुलाटे तुपे मे अवसर दी अवसंग अभी मेत अना परंपरा जब सुप्रिदी दीपिया तुपेदार पत्र मिनी मेरे भी मे गोजन सीव मध्य गिरी दिबे इतना तबेर मीन बार बार गेवी तुपनीमा कोमार इतकोट वट अग्गिया कोई गिरा दंडे गीला दंड अब अहिना कथा अहिना अतर पसी आंद्र हतर हमारे ओयापी इतना दम दम गेदला जिपोली इलेगा अब दिन ये पद्धन उन्न वन दिन पद्धन को हाई दिन
දැන් කොතෙන්ද දරන් යන්නේ? ඉතින් තමයි යරයි යන්නේ. කොතනද ස්ථානේ? ස්ථානේ තමයි මං කියන්නේ උසාවි ආසන්නේ උසාවි ගොඩනැගිල්ලට ඇටි ගොඩනැගිල්ල. ගොඩනැගිල්ල. ගොඩනැගිල්ල කියලා තමයි. මොකද කෝච් යනවා එහෙනම්. ඔව්. එතකොට ස්කෝල වල බෙල් ගන්නවා ඒවා එහෙනම්. අයිස්ක්‍රීම් කාරයෝ හෝන් එක ගන්න පාන් විකුණන්න ඒවා එහෙනම්. එතකොට අපි නිශ්චය හිතාගත්ත මේ ඉන්නේ ප්‍රසිද්ධ ස්ථානයේ කිට්ටුව යම්පායි කියන එක තමයි පස්සේ ඉතාර. ඔව්. ඊට පස්සේ ඒ ගිහිල්ලා දැන් අපි පස් දිනා වැදලා එළියට අනං අරන් ගියා අම්මේ ඇතුළට එතන ගිහිල්ලා ඉන්දෙව්ව එක තමයි ස්ථානෙක ඉන්දෝලාක් කළා මම හිතන්නේ එතන හෝල් එක කාමරයක මිච්චියක් වෙන්න ඕනේ මිච්චියට හේතු කළා ඔක්කොම පස් දිනාව දන්වැල් දාලා එක එක කෙනාගේ අතවල කියලා කළා දන්වැල් දාලා මියා කළා ලයිට් නිමවන නිවලා ගියා එතකොට ඇති මාන්දර හතරට හතනවාට විතර වගේ ඒ වෙනකොටත් අර දැසේ බඳපු පටි ඒ වහෙමුමයි ඒවයකක්වත් ගැලවිලා ඊට පස්සේ මොකද වෙන්නේ ඊට පස්සේ හැමදාම උදේ 8 ඉතර එනවා එවිදි කවුරු නිල්දරෙක් වින්න ඕනේ එවිදි අහනවා අපිට චූ කරන්න යන්න ඕනේ කාටද කීපියව කියනවා වතුර ඕනේ කාටද කීපියව කියනවා අපි ඇස් මැදලා නමුත් අපිට ඕනේ ආයි දාත දික් කරපියව කියනවා එක අතක් තියෙනවානේ ඒ අත දික් කරපුවාම දැන් මේ චූ කරන්න යන්න ඕන නම් කෝටු අල්ලගෙන දෙන්න කෝටුව අල්ල ගන්න අල්ලගත්තාම අර මේ මාංචෝ ගලවලා ඇදගෙන යනවා ගින් අක්කලා ටොයිලට් එකත් ඇතුළේ ටොයිලට් එකක් ඇති එතෙන්ද ගිහිල්ලා දොර ඇල්ල කියනවා ආ දැන් ඵලයා ඇතුළට ගිහිල්ලා චූ කරලා ඉක්මනට වර කියනවා එහෙමයි කතාව ඊට පස්සේ ඒ කරලා ආපුවම ආයතර කෝටුව දීලා ඔයා ඉස්සරහලා ගිහිල්ලා කෝටුව අපි කෝටුවන් අල්ලගෙන ඇවිදින් අක්කලා අතන වාඩි කරගෙන උන්නතර නැවත ඉඳනවා ඊට පස්සේ යට හමාට ඉතර පාන් කෑල්ලක් ගෙනලා පාන් පෙත්තා මොනවා එක්ක තියෙනවද කියලා අපි දන්නේ නැහැ. උදේට තොපිට කෑම ගෙනාවා. අත විහිරුව දෙක දික් කරපියව කියනවා කිව්වම අත දික් කරනවා. ඒකට පාම් පෙත්තක් අතේ දිනනවා. පුළුවන් නම් ගන්න බැයි නම් නෑනි කන්න බැරි අය කන්නේ. කන්නේ කියන්නේ ගන්නෙත් නැහැ. මන්නම් මේ ගත්තෙම නෑ පාන්. ඉඳලා හිටතර ඉන්න බැරි වුණොට දෙන වෙලාවට පාම් පෙත්තක් ගත්තම නෑ ගත්තේ නෑ කන්න හිටින්නේ නෑ. මේ මරණ බයිනේ තියෙන්නේ. ඒකට ඔක්කොටම වැඩිය ගිය අල්ලගත් වෙලාවෙ ඉඳන්ම දම හිතින් ගිහද ප්‍රශ්න නෝනා දරුවෝ තුන් දෙනාට මොකක්ද අනාගතය කියන එක තමයි මේ ඔළුවේ තිබුණේ. මට කියන්නේ දේශපාලනඥ ආමන්ත්‍රණය ගන්නේ. ආ පොලිසිය. පොලිසියෙන් එන්නේ උන් ආමන්ත්‍රණය කළේ දේශපාලනඥ කියලා අනික් කවුන්ටත් පාඩමක් ඉගෙන ගන්න තොට දෙන්න පුළුවන් උපරිම දැනුම දෙනවා කියන්නේ. ඒ කියලා ඇවිදින් හක්ලා මේ සමාරදාට දවස් දෙකක් හැමදාම දවසට දෙපාරක් අපිට දඬුවම් කරනවා දඬුවම් කරන් කියන්නේ මේ කකුල් වලට ගහනවා පොල්ලකි ඔළුවට ගහනවා පොල්ලකි පොල්ලකි හැමදාම මයි කියන්නේ අර අය නෙමෙයි මට තමයි ඇවිදින් මේ දඬුවම් දෙන්නේ මං හිතනවා දවස් 15ක් අපි තියාගෙන වුණා ඊළඟ අවසාන දවස් 5ේදී මාව අරගෙන හක්ලා යනවා වෙනත් ස්ථානෙ මාව විතරයි කාමරයක පුටුවක් කුඩ හෝ මොකක් හරි එක ඉඳුණු මට තේරෙන්නේ පළවෙනි දවසේ ඉස්සෙල්ලම දවසේ يعني අන්තිම දවස් පහේ පළවෙනි දවසේ අරන් මට තේ හිතෙනවා බ්ලොක්යක් විචි හයි කියලා තියෙනවා ඕකේ කඹයක් දාලා කඹේ දාන පොන්ඩුව දානවා මෙතෙන් බෙල්ලට බෙල්ලට දාලා හැක්කලා ඊට පස්සේ අර කෙනෙක් ඉඳගෙන පොල්ලකින් ඒ පොල්ලක් කියන්නේ මැනගහ පොල්ලක්ද මන්දා ඔළුවට ගහන්නේ ගාන අහන්නෙම කරපිය කියපිය උ කරපුවා තොපි ජීවිතී කාර්ය නේද අර බාර් කැඩුවා නේද මේ කාර් තොපේ උපන් දවසේ ඉඳන් මගේ නෝනගේ પરම්පරාව ගැන මගේ තාත්තගේ પરම්පරාව ගැන සියලුම දරුවෝ ගැන කොහොම විතරා ගගහන අහනකොට ටිකෙන් ටික අර තුන්දු අදිනවා එදල මට කතා කරන්න බැරි වුණාට දිව එළියට එනවා මම මෙහෙම කරනවා එතකොට දිව එළියට එනවා එතකොට නවත්තලා කියලා ආපහුතර තව විනාඩි 5ක් දෙනවා chance එක කියලා ආපහු ආයිත් රොන්ඩුව බුරුව. බුරුව වල ආයිත් ඕක දවස් 5ක් කළා එක දිගට. මගේ සමහර දාට ওই උදේට ඇවිදින්න ගහන පාරවල මේ හරියේ මට තේරෙනවා ලේනවා. මොකද මේ අර එන පොඩි එන ගහපො පොළු තියෙනවානේ. ඒක ගහපුවාම අර මට දෙවිල්ල තේරෙනවා. පේන්නේ නැහනේ. අත ගන්නවා මතින්. අරන් තේරෙනවා ලේනවා කිය. මේ කොරන්න කියන දෙන්නේ. ඊය වගේ දෙන්න පුළුවන් දසවද ඔක්කොම දුන්නු. නිදහස් කරන දවසේ මං හිතන්නේ කවුරු හරි ලොක් එකක් ආවා. පිටුට එනවා එහෙනම් අපිට. සද්ද එනවනේ.
वाहन जीपन अतुटे मगे नमत मंगिता आवला इन दम मंत्री रत्न हत्या एसपी दिन की दिन की दट पास निधास कर निधास करसान दौसे फे अटर अपिंगार एट गोवे मुद्दुमाचिया उल्ला बार गट पास अटमाटर आप गिना क्यूवे निधास करता ये गिना दी विना पाल पास मुल हॉल के लाइट नहीं एट करूदा अब हेतुआ मे अवसान मोहत अभी मरंडी मुकद हॉल के उन्े हेम दवस उदय नंदा मालिनी नून कैसेट पीस दाल मुद्दुन दाल फुल सौंड मुल पलात्र मेहन मिनी बेरियां दिन बुध मारदे कंबी गहन दिन पुलवा वध सियाल पांद्र दिख तुण दिन इवापीट है को महीन गंगू इत पास पांद्र हाथ इतर अदील दीपा मर लतो नहीं दीपल्ट दागन दागने दीपीट आई वाहन ऐना इन उदे हाईट ये मिनी सिंह रमा अना हेमता बटल का इट पास अद्ते हेम की लाइट निम्वा निम्ल विना पहाड़ी पास लाइट आवा आवाट पास युवा तुपे अंतिम होर आवदे एंड लेती तुंडीगर अम्म तात इन्होना दव दुआदर इन्होना सी पत्कर आप अंदर मंगे इत को हाट इतर वागे इकोल हाट इतर आप आपर जिपेम जिपे सी टसट दाला दमेगोलू कीन आप हिंड मे आप इन्नी अहवा दिया दमे बेलूम मारे बेलूम मारे गणे विलोटे गणेश टेनोटो पार इन पोलिस हमदावें उन चक्राई ऐडेंटी के पेल नापा उम्म जनका हिंड अभी गीयन नमते मेरी सत्त पे इनको पार्ट अभी तीरना मे अने इन हवा पे तेरे नमूत मे बोर इत पास कोमार यारे हिरीपीट हंदी मतल हंदी बारिक बार दिन या बे मे यार दुर्ना अमूल कुंभ पारे किलोमीटर बागर वाहन वाहन पाकित नेतु नमत्ला बेहला विधि लगे दुरा ओन तुपे अंतिम दें मुहूर्त दें आए कि तीन तुपे अम्मात इन्होना दुआद इन्होना ज्ञाती इन्होना एम सीकर तीन तपर पाकि बस मैं फेड़ती इक पार्टी दादी कन्नाड़ी गलव इक उठा उसे पात्र दापी इकेंट पदक बंद पल दाने को सौदेन कत्ती इक पाट पट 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 हाला टीफन कन लगे वेड़ी पाक एक्तीन दूब दूपिया तिबी दूपिया पटकाल एम इश तीन कंद पार प्रधान पारे माई हतर ये कंद दिगे पार दिगे दीव उड़ा दून वट वट पिटाद इन दिखा तेर लुक वत्न कुछ गेट वाला एक उठा पेन वत् वाहन वाहन अभी ओडर दिखा विडी वाहन ताम स्टार्ट इतने मत तव तुंदे कोई वत्र पेना तव दी कुहर दिखो वारे वत्तीन वंगला वंगला पेन पेन गलाट कथा मुको अरे वाहन पिटत्न वाहन तीन ईट वस्ते इनाटी पहाड़ी पास वाहन हरवाण हरवा हरवागन आपो ईट पास आपोल पार्ट आपको आप इनमें हिरीपीटी याव को आप ज्ञाति गीवा तीन बेडी सर्दे गीवल तीन ओको बिल्ट दूला दूल बैठ मुख दिख दंडने रे इकट दिखाई ईट पास पालन कथा कदा दयारत्न गीला अब ज्ञापी
ඒ මිනිස්සු වෙලේ ඉඳලා ආවා. ඇවිදිලා මුndi කාට පුදුමයි. ඊට පස්සේ අපිට වතුර ආරවන්න දීලා පිටත් කරන්න හැදුවා. එතකොට ඇඳිරි නීතිය. දෙහය වෙනකම්. ආපහු අපි වෙලදි ගියේ දැන් තත්ත්වය වරු දවස් 17න් යවලෝ නීති හදන වෙල වෙනවා. වෙලදි ගියේ ආපහු යවලෝට ගෙනත් දාන්න ලෑස්ති වුණා. ලෑස්ති වෙලා ඉන්නකොටම ආපහු ආයි විනාඩි 10ක් ගියේ. ආයෙත් වහන මෙහාට එන සද්දයක් ආවා. ඊට පස්සේ ඒ ගෙදර මුන්නේන්නේ අපිත් ආපහු ඊළඟ මේ ඉස්සරහා තියෙන වත්තර මල්ල ඒ වත්ත දිගේ පල්ලෙහාටම ගිහිල්ලා නැවතිලා ඉඳලා වාහන ආවට පස්සේ කොමාරි ඒ ගෙදර එක්කෙනෙක් මං කතා කරපු වෙලදි ගිය ඇවිදිලා නෝනට කතා කරලා මට ඉදී කියලා දිනවා කපි වෙනස් ඉදී හයිලිදර මේ වල වාහනේ කරන් ගිය එක ගාව ගෙදරට එක්කන් ආවා මේ ඇවිදිලා එතකොට මහා කොටසක් ඇවිල්ලා බලන්න ආරංචිය ඊට පස්සේ ගෙදර වෙයි තුනක් තුන්නේ ආපහු වාහනයක් ගෙන්නගෙන මගේ පොලිසිය මල්ලි කෙනෙක් ඉන්නවා මෙයාගේ අයියා පන්දුවස් තුන පොලිසිය කෙලින්ම ගියා හේ මේ ගිනව මාස 6ක් එහෙම මගේ ජීවිතය අද්දගෙන ඉතින් ඇත්තවදින්ම අපේ නෝන නෝන්න නම් ජීවිතයක් නැහැ අද මේ ඉඳන් වෙන්නේ ඔබතුමා පෙනි පෙනි මරණය දුටුත් කෙනෙක් මරණයෙන් ගැලවුණු කෙනෙක් ඒ තරම්ම මේ කුරුරු බව මේ මරණයේ වේදනාව ඔබට දැනුණා මේ කතාව කියද්දී ඔබගේ දැසින් අපේ දුටුව එදා මෙලෙස නිදහසුනේ නැත්නම් ඔබත් වවුල් කැලේදී ඝාතනය වෙනවා ඒ සියල්ලක්ම මේ ඔබ ජීවත් වෙන මේ ප්‍රදේශයේ ආසන්නයේ මා උදේ